भी बलन इतम कटिकाली मे आवृत्ति दास कोहमद मैं उठने वाई कून जाए गणन दिख इतम कटिकाली बड़ी तीर आगोदे कोहमद मुखद मेदवसर दाखने देता है गुडक ट्राई करना कोहमारी इस थिंग एक उदाहर तमाइ मेक करे सह मेक मे हम पुलवांग आयट मेक बल तेरमा नति अभी इसरा बल कोहमद मेक करें मेतन मे कठोर दागत दास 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 बार दास दास दात दाट दहन मे अवरुद आप न्यूटन नियम सह उचलते गरंटी कूज्ञ उचलते गरंटी नम बल बल पेरा मेदास धातु मेरी अभी सापेक्ष बल सामान्य दूंज घंटे इतना प्रचलित गणंटिक बलवा थिंग सामान्य सांप्रदायिक गणंटिक मे गाने दिन विशेषत् ओण के शनिक गुड़ दागण पुल द्रमे तम मे के भूम पास अभी टग्गल अर्धाने कूंज के बल कूंज अभी कूंज गाने कदन इस मम न्यूटन नियम तीरिटे मुझे बैलिकर मेके तीयनी भूम सरल मे गण दिखेम तीन इकमदी एफ असमान एफ सामान इन असंत बड़े मम्मी पैदल के न्यूटन अंकसी फिजिस्ट अवबोधे तीर एफ सामान इन समीकरण भावते पील बल मे गाने को कूंज गाने तनिगरम तीयनी मेनमे एफ सामान दाग कुहेट अपीट मुन गाने मुन विधि मुन प्रश्न अब कटे अब तीन त्वर देख मुखद इक अभी दिनमें कूंज कीना पुलवे कूंज गाने हदन कल से गाने हेल्लाक भयप ये हेल्ल की अरयट मे मलटी का मार रूप दील हिम रूप दील तीन पीला रूप दील रूप हरियट एग्ने हर बल मारे मुखद बल मीमे रूप बल मार बल मीमें लकन दिन दहाय मे हेम रूप बल मार लकट लकन दहा इट पस्तम गाटे इट पस त्वरण मार पुल अंशु मेके दिखे मैं मे पिल बदल गड्डी दुर्सा सविस्त्रात्मक विस्तरकर निम्टन नियम की सागर दिनेक्ट उमनाव तीन अने चुटक बलला अल्लगंड पुला शनिक अल्लगंड पुला मे मुहते मेक गुड दागंड पुला भूम पड़ी दाग हेम गाने करकमदे मुखद एकमदे अभी मेके त्वर एक अभी कल्पना कर दागना गाने दील तीन गाने समीकरण मे मे भी दिल्ली के लिए दीला दीर क्या कूंजी मेट गल अंश मेक दिगे पल्ले आटे गाने की समहार लाट गाने गाने की अंशु अट मेक दिगे सामान होदान कूंजे पोलवट मे पत्र सामान होदान दिशावन कियन क्यूवत् नतत् हेम गाने के मत विशेषत्व अभी दिशा देगट नुदन पद दिखाई दी संहार कर दी गाने मेलो नुदन पद दिखाई मुखद अभी अपने वाणी के कूंजेतर अंशुत नुदान पद दिखाई वाणी समीकरण दिखाती मेके नुदान पद तुना मुखद नुदान पद तुना कूंजेतर अंशु दिखटम तीयन इकमतर तंतु की संबंध कर लीयी सह तंतु आती ये मुना मिथन समीकरण तुनादान पद तुना समीकरण तुना मिथनाथ एम तमा मिथनाथ समीकरण दिखेंदंड मेतन अरे प्रतिक्रिया संबंध गलतीन ऐ थिंक अरयट रूप गाने बिल बंद अलाबोध आगती विशेष फिजिस्स वाले बल मीरियो बिल बंद अवबोध आगती मे गान पहासुम गुड दागान पुलवा न्यूटन नियम मे अवृद्धि तीन विषय से सामान्य अभी न्यूटन नियम करना मे वे अर्धन अरण सांप्रदायिक मेके तीन विषय से पद्धति अभी हम समीकरण के आने अंशुट अदाल तले दिगे मेकना अंशुट मे तले दिगे मेकना मे अंशुट मे तले दिगे मे अंशुट मे तले दिगे अंशु आने तले दिगे सामान दान कमती पेट प्रश्न आने पास पद्धति पद्धति कूंज मे आने अरपत्र वगैरह ये पत्र मे कूंजन अरपत्र ये पद्धति सामान समीकरण दिखा मेके समीकरण तुराके अंशुट मे अंशुट मे तले दिगे दान मे अंशु मे तले दिगे दान मिथन समीकरण दिखाई पद्धति तीरस दान इकोल क्यूअर समीकरण लिया तमाइट षेप समीकरण तुना अडम गाने गाने इतनी नुकरत्कमें समीकरण तुनाक तीन समीकरण तुनाट तीन भूम पास गुड़दागंड पुलवा कूंज गाने गट्ल वक्त तीन
බොහෝ නිව්ටන් නියම ඉතාමත්ම කෙටි කාලයකදී මේ වගේ ගානක් හදන්න කොහොමද කියලා කලින් පැහැදිලි කරා. ඒක චුට්ටක් බැලුවොත් එක ගානක් හරියට බලලා අවබෝධ කරගන්න මේ ගානම සම්පූර්ණයෙන්ම ගොඩදා ගන්න පුළුවන්. ඊළඟට බලන්න ඒකත් එකම වෙන්නේ වෘත්ත චලිතය. ප්‍රතිපාඩින් මම ඇඳලා තියෙන අවුරුදු වල ආපු වෘත්ත චලිත එක එක හැඩ ගණන් ටික. දැන් ගිය අවුරුදු ගාන අමාරු කියගෙන අමාරුවක් නෑ ඉතින් මේක එකම දේ කරන්න තියෙන සමීකරණ ලියන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් වෘත්ත චලිතය ගන්න පටන් ගන්න මෙන්න මේ වගේ ගානක් හදලා. ඊළඟට අපි එන්නේ මෙතන. ඊළඟට තමයි අපි මේ බටයක් ඇතුළට යන්නේ. වෘත්ත චලිතය කරන්න තියෙන්නේ F සමානයි මේ දාලිකම තමයි. F සමානයි මේ සහ ශක්ති සංස්තිතිය සමීකරණ දෙකයි නොදන්න පද දෙකයි. මොකද්ද නොදන්න පද දෙක සමීකරණ දෙකෙන් අපිට ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට අහනවා මේ බටේ නැති කරන ප්‍රතික්‍රියාවේ මහාන ත්වරණ වෘත්ත චලිතයේ ත්වරණ සමීකරණ ෆිසික්ස් වල තියෙන ත්වරණ සමීකරණ ටිකම තමයි. අපි දන්නවා ස්පර්ශීය ප්‍රවේගය කියලා එකක් තියෙනවා. ස්පර්ශ r ඔමේගා ඒකම තමයි. මෙතන අපි කෝණයකින් යන නිසා v සමාන v ස්පර්ශක සමාන r තීටා ඩොට් කියලා ගන්නවා. ඉතින් තී r තීටා. හරිද? තීටා ඩොට් කියලා අවකලන සංගුණකේ අපි ඒ විදිහට අරගෙන තමයි මෙතන වැඩ කරන්නේ. ඉතින් ඒක ඒ හැටි දෙයක් නෙවෙයි. මේ මේ අර ඒ ටිකම පොඩ්ඩක් අර සංකේතය එහාට මෙහාට වෙලා තියෙනවා. ඊළඟට ස්පර්ශීය ප්‍රවේගය කියන එක අපි අවකලනය කරලා ස්පර්ශයේ ත්වරණය කියන එක හදා ගන්නවා තීටා ඩබල් ඩොට් කියලා. ඒවත් එක්ක පොඩි පොඩි වැඩ ටිකක් කරලා අර පළවෙනිලම පෙන්වන්න තියෙනවා ඒ තීටා ඩොට් වර්ගයේ සමානයි මෙන්න මෙහෙම සමීකරණයක් පෙන්වන්න. ඒකට කරන්න තියෙන්නේ කිලිම ශක්ති සංස්තිති නියමයේ දාපු ගමන් මේ සමීකරණය නම් ශක්ති සංස්තිතිය සහ F සමානයි මේ මේ දෙක දාපු ගමන් මෘචලිතේ ගාන කොට ඒකෙත් හරියටම සාධාරණ පිළිතුරක හරියට බලමාක් කරන බලමාගෙන් මේ රූපේ ලස්සනට කව කට තියලා ඇඳලා හරියට බලමාක් කරගත්තොත් ඒ ලකුණු පහ ඒ ලයිතනත් ලකුණු 10ක් විතර දවසේට වෙනවා. ඊට පස්සේ සමීකරණ ටික ලියනවා. ඒකත් කෙලින්ම ගොඩ දා ගන්න පුළුවන්. ඒ කියන්නේ අර අඩුම ගණන මේ ලොකුම වැඩිම ලකුණු ප්‍රමාණයක් වෙන් වෙන්නේ. අර ශක්ති සංසිඳ මේ දාන්නද මට හිතෙන්නේ ඇප්ලයිඩ් වලට වඩා ගොඩක්ම ෆිසික්ස් වල පොඩි කාලේ ඉඳලම කියලා දෙනවා. ශක්ති සංසිඳ නියමයේ දාන්නේ කොහොමද අචල පීඩුමක් අරගෙන එයාට සාපේක්ෂව කොහොමද චාලක ශක්ති විභව ශක්තිය ලියාගන්නේ කියලා. බොහොම පහසු දෙයක් මේ නිව්ටන් නියමයි මුචලිතය කියන ගාන. ඒ කියන්නේ යම් කිසි කෙනෙක්ට මම දැන් මේ වෙලාවේ මොකක්වත් කරගන්න බැරුව ඉන්නවනම් එයාට කරන්න තියෙන්නේ මේ ගාන හොඳ ගානක් මේ ගාන අල්ලගන්න පාස් පේපර්ස් ටික අර මම කලින් කිව්වා වගේ එක දිගට හදාගෙන යන්න උත්තර බල බල හරි ලියන්න එකම ටික තියෙන එකම ටික කියලා තේරෙයි මේකේ තියෙන්නේ. මේ මුචලිතය ගණන් තියෙන්නේ. ඉතින් දැන් මේ හරි සාධාරණ පීඩම ගණන්ෂු මාක් කරා අවස්ථා දෙකක් සැලකුව ශක්ති සංස්ති නියමයේ දැම්මා. ඒකට ප්‍රතික්‍රියාවක් මොකක් හරි ආනවනම් කේන්ද්‍රයේ දෙසට F සමානයි මේ දාන්න තියෙන්නේ. ඊට පස්සේ අදාළ ප්‍රතික්‍රියද මේ වගේ ගාන තන්තු ආතති ආනවන එක්කෝ ස්පර්ශකයේ උස්සේ F සමානයි මේ ස්පර්ශයේ ත්වරණේ ඒ අදාළ දේවල් ඔක්කොම අපිට හොයන්න කියලා කියනවා. ඒක නිසා මාකින් එකත් එක්ක හරියට බලලා අල්ලගත්තොත් මේ ගාන ගොඩ දාන විතරක් දෙයක් නෙවෙයි. මම හිතන්නේ පහසුම ගානක් දෛශකයක තල බලවලට වඩා පහසුයි මේ ගාන හරියට ගොඩ දාගන්න එක. පාස් පේස් ටික බලලා තනියම කරගන්න මම උදව් විදියට කලින් මම නිව්ටන් නියම කරපු බොහොම කෙටි කාලයකින් මේ ටික අල්ලගන්න පුළුවන් පැයකින් දෙකකින් වගේ ඒකේ ලින්ක්ස් ටික බලලා දාලා තියන්නම්. ඔගොල්ලෝ ඒක බලලා නිව්ටන් නියම ටිකයි මේකයි කොට දාගන්න පුළුවන් මේ කියලා මම හිතනවා. කියන්නේ යම් කිසි ළමයෙක්ට මේ අවුරුදු ඉඳන් පාස් වෙන මේ ටික බලුවම හිතා ගන්න පුළුවන් මේ අවුරුදු මේ දෙක ෆිල් වෙන්නේ මොකෙන්ද කියලා. ඒක නිසා මේ ගණන් ටික හරියට එකපාරක් හරියට හදාගන්න මේ ගාන විභාග ලින්ක් ටික හදාගන්න පුළුවන් තේරෙයි. ප්‍රශ්නේ උත්තරේ ප්‍රශ්නේ උත්තරේ බල බල යන 13 ගාන ගන්න 14 ගාන ගන්න ඉතින් බල විභේදනය කියන කාරණා පොඩියට ඕන වෙනවා. ඉතින් ඒ කියන්නේ යම් කිසි ළමයකට බල විභේදනය ඒ වගේ දේවල් ෆිසික්ස් වලත් තියෙනවානේ. ඒ කියන්නේ මේ දෙකම එකට සම්බන්ධ කරලා අපිට එතකොට ඒකත් ෂේප් මේකත් ෂේප් දෙකම හදාගන්න පුළුවන්. පාස් පේපර්ස් ටිකත් එක්ක හරියට බැලුවනම් වැඩේ තේරෙයි. මේ අවුරුදු දින ගාන හිතාගන්න පුළුවන් වෙයි. මේ 8 මේ ගණන් 8 මේ ගණන් 7 ලැබුවනම් හරියටම වැඩේ කොට බය වෙන්න එපා. විභාග ඊළඟ අවුරුද්දේ ගාන හදාගන්න පුළුවන්. උත්තරෙත් එක්ක හැමදෙස්සෙම ප්‍රශ්නේ බලන්න.